මෑණියනේ බෙහෙත් බොනවා ඒත් ලෙඩ සනීප වෙන්නේ නෑ. මේක ග්‍රහ අපලයක්ද? ග්‍රහ අපල වලටත් ගොඩක් දුරට ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ගොඩක් වෙලාවට කේන්ද්‍රයක හයවැන්න තමයි අපි රෝග පීඩා බලන්නේ. හයවැන්න රෝගකාරක ශනි කියන ග්‍රහයාගෙන් තමයි අපි රෝගකාරක බලන්නේ. හයවැන්න දුර්වල වීම, ඒ වගේම රෝගකාරක ශනිගේ රාහුගේ මහදශාවල් අතුරු දශාවල් වගේ දේවල් යනකොට ගොඩක් අයට රෝග පීඩා වලින් පෙළෙනවා. ඉතින් ඒක අපිට වත් පිළිවෙත් වලින් කරලා ඊට පස්සේ වත් පිළිවෙත් ඒවට සරිලන විදිහට වත් පිළිවෙත් කරලා ඒ වගේම මේ වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීමෙන් ඒ රෝග සුව කරගන්න පුළුවන්. ඔය රෝග පීඩා ඇතිවන එක් පැත්තක් පමණයි මම කිව්වේ.